ආයුබෝවන් සියලු දෙනාටම. ඔයාලා හැමෝම දන්නවා උල්සන් ප්‍රදේශයේ අපේ ශ්‍රී ලාංකික සහෝදරවරුන්ට අපහසුතාවයට පත් වෙලා එයාලට නැවත අලුත් ඇග්‍රීමන්ට් එකක් අත්සන් කරන්න කියලා බල කිරීම කරනවා. වාචික හිංසනයට පත් වෙලා තියෙනවා. තාඩන පීඩන වලට පත් වෙලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම විඳ දරා ගන්න බැරිව ඒගොල්ලෝ මේක සටනක් කරා අලගරයක් කරා අරගෙන ආවා. ඉතින් දකුණු කොරියාවේ සියලුම වෘත්තීය කම්කරු සංවිධාන එකතු වෙලා එයාලට සහයෝගය දක්වන්නත් ප්‍රධානම වෘත්තීය කම්කරු සංවිධානය වන මින්ජු නොජොන්චොන් වෘත්තීය කම්කරු සංවිධානයත් අපේ MTU උල්සාන් ඉජුමින් සෙන්ටර් එකත් ඔක්කොම එකතු වෙලා දැවැන්ත සහයෝගයක් ලබා දෙන මේ අරගලය ජයග්‍රහණයක් කරා යාමට ව්‍යාපාරය දියත් කරලා තියෙනවා. ඉතින් ඔන්න දකුණු කොරියාවේ සියලුම ශ්‍රී ලාංකික අපේ කම්කරු සහෝදර සහෝදරියන්ට ආරාධනා කරනවා ඒගොල්ලන්ට සහායක් වෙන්න උල්සාන් හෙන්ඩේ නැව් සමාගම ගමේ ප්‍රධාන දොරටු ඉදිරිපිට 7 වෙනි මාස 5 වෙනිදා දෙකට ඒ අරගලය සංවිධානය සූදානම් කරලා තියෙනවා. ඉතින් පා ගමනකින් රැලියක් පවා සූදානම් කරලා තියෙනවා. ඉතින් එදාට ඔය සියලු දෙනාටම එන්න ආරාධනා කරනවා. ජය වේවා. ඉතින්.